විසිවන සියවසේ බිහිවුණු ශ්‍රේෂ්ඨතම විද්‍යාඥයා විදිහට ඇල්බර්ට් අයින්ස්ටයින් හඳුන්වන්න පුළුවන්. ඔයා මේ වෙනකොටත් ඒ ශ්‍රේෂ්ඨ විද්‍යාඥයාගේ හරි අපූරු සොයා ගැනීම ගැන අහලා ඇති. ඒත් අද වීඩියෝ එකෙන් කියන්න යන්නේ ඇල්බර්ට් අයින්ස්ටයින්ගේ පෞද්ගලික ජීවිතය සම්බන්ධව අප්‍රකට වගේම හරි අපූරු කරුණු කිහිපයක් ගැන. ඔයා තාමත් අපේ subscribe කරලා නැත්තම් දැන්ම subscribe කරන්න. ඇල්බර්ට් අයින්ස්ටයින් ඉපදිලා වසර 4ක් ගතවන තුරුම ඔහුට කතා කිරීමට හැකි වෙලා නැහැ. තවද ඔහුගේ මුරණ්ඩු හැසිරීම නිසා ඔහුගේ දෙමාපියන්වත් ඔහුට තරම් කැමති වෙලා නැහැ. වරක් ඔහු පාසලේ ගුරුවරියකට තම පුටුව විසි කරලා පහර දීලා තියෙනවා. සාමාන්‍ය අධ්‍යාපන රටාවට ඔහු තුළ තිබුණු අකමැත්ත නිසා තමයි ඔහු මේ වගේ දෙයක් කරලා තියෙන්නේ. වයස අවුරුදු 10 වගේ ඉඳලම භෞතික විද්‍යාව සම්බන්ධව නව සොයා ගැනීම සහ ඉදිරිපත් කිරීම කරන්න ඔහු සමත් වෙලා තියෙනවා. ඒ වයසේ තිබුණු අසාමාන්‍ය බව නිසා ඔහුට යම් අවස්ථාවල ඒවට විරෝධතා පවා එල්ල වෙලා තියෙනවා. එක්තරා අවස්ථාවකදී ඔහුට ඊශ්‍රායලයේ ජනාධිපති පුටුව පවා ලබා දීමට යෝජනාවක් ඉදිරිපත් වෙලා තියෙනවා. නමුත් ඔහු විසින් ඒ ප්‍රතික්ෂේප කරලා ඔහු කිසිම දිනයක කොණ්ඩේ කැපීම වෙනුවෙන් තමන්ගේ කාලය වැය කිරීමට කැමති වෙලා නැහැ. ඒ නිසා තමයි මේ විදිහේ අමුතු හිසකෙස් ඔහුට පිහිටලා තියෙන්නේ. ඔහුගේ මොළය ෆිලඩෙල්ෆියා වල තියෙන කෞතුකාගාරයක තැන්පත් කරලා තියෙනවා. ඒ තිබෙන විශේෂතා ගැන අධ්‍යයනය කිරීම සඳහා තමයි මෙහෙම කරලා තියෙන්නේ. ඔහුගේ පාසලේ ගණිතයේ හැදෑරූ ශිෂ්‍යාවක සමග තමයි ඔහු විවාහ වෙලා තියෙන්නේ. නමුත් පසුව ඔහු ඇයගෙන් දික්කසාද වීමට ඉල්ලලා නමුත් ඇය ඒක ප්‍රතික්ෂේප කරලා. ඒ නිසා ඇල්බර්ට් අයින්ස්ටයින් විසින් ඇයට නීතිමාලාවක් ඉදිරිපත් කරලා තියෙනවා. ඒ අතර ප්‍රධාන නීති කිහිපයක් තමයි තමන් සමග සමීප ඇසුරක් පැවැත්වීම සම්පූර්ණයෙන්ම තහනම්. තමන් ඉල්ලීමක් කළ සැනින් තමන් සමග කතා කිරීම නවතා දැමිය යුතුයි. ඒ වගේම ඉල්ලීමක් කළ සැනින් තම නිදන ඇඳෙන් පිටවී යා යුතුයි. කොහොම හරි පසුව මොවුන් දික්කසාද වී තිබෙනවා. ඒ අනුව ඩිවෝස් සෙටල්මන්ට් එක විදිහට ඩොලර් 33,000ක් වගේ අධික මුදලක් ගෙවීමට ඇල්බර්ට් අයින්ස්ටයින්ට සිදු වුණා. ඔහු ජයග්‍රහණය කළ නොබෙල් ත්‍යාගයෙන් මෙම මුදල ගෙවූ බවට සඳහන් වෙනවා. නමුත් පසුව විවිධ තරුණයින් කිහිප දෙනෙකු සමගම ඔහු සමීප ඇසුරුකම් පවත්වලා තියෙනවා. මේ වගේ වෙනස් විදිහේ වීඩියෝ බලන්න අපේ YouTube channel එක subscribe කරන්න.